ආචාර්ය අජිත් කවිකුමාර මැතිතුමාට සහ මාලා කවිකුමාර මහත්මියට. මෙවර වෙසක් මහා තොරණ සිරි දළදා වත සංවිධායක මඩුල්ලේ ගරු ලේකම් ලයනල් එස් පද්මේරිය මහතාටත්, ගරු භාණ්ඩාගාරික හේවා ඒ කුමාර මහතාටත්, මැල්කම් බ්‍රයන් මහතාටත්, ගරු අනුශාසක තුමන්ලා සහ අනුශාසකතුමියටත්, සංගමේ සියලුම සමාජික මහත්ම මහත්මීන්ටත්, සජිත කුමාරටත්, ඩිජිටල් තාක්ෂණික ශිල්පී අවිෂ්ක කවි කුමාරටත් පටිගත කිරීම සඳහා පහසුකම් සම්පාදනය කර දුන් මේනකා සංජීවනී ප්‍රනාන්දුටත්, ප්‍රවාහන පහසුකම් සැපයූ සමීර ප්‍රභාත් ප්‍රනාන්දුටත්, පරිගණක පිටපත් සකස් කර දුන් කටුබැද්දේ මානෙල් ධර්මරහණි සහ දුරාන්ජි පෙරේරාටත්, කටුබැද්ද ශිල්ප පොත්හලේ අධිපති ලක්ෂ්මන් කොරදොන්ටත් නන් අයුරින් උපකාර කළ සැම දෙනාටත් ස්තුතියි. නිර්මාණ සැලසුම් සහ රචනය අඟුලානේ සනි ලිවිස්ටන් ප්‍රනාන්දු. සහාය සිසිර ශ්‍රියන්ත ප්‍රනාන්දු. චිත්‍ර නලින් නිශාන්ත පානදුර. විදුලි නිර්මාණ ශිල්පී හේවා ඒ කුමාර. විදුලි කාර්මික ශිල්පීන් මැල්කම් බ්‍රයන්, රෝහණ කෝදාගොඩ, සිසිර නානායක්කාර, ජෝයි රොෂාන්. පටිගත කිරීම සහ සංස්කරණය කළුබෝවිල පාසල් මාවතේ සම්පත් ඔඩියෝ හි තාක්ෂණ ශිල්පී ප්‍රියන්ත පුෂ්පකුමාර. සංවාද කථනය කමල් දේශප්‍රිය, සන්ධ්‍යා රඹුකණගේ, පරාක්‍රම පෙරේරා, සිසිර ශ්‍රියන්ත ප්‍රනාන්දු, උපාලි සෙනවිරත්න, නෞෂාද් සිඩාර් අසීස්. නාමාවලිය කථනය සන්ධ්‍යා රඹුකණගේ, පරාක්‍රම පෙරේරා, නෞෂාද් සෙඩාර්. සම්බන්ධීකරණය අඟුලානේ ලිවිස්ටන් ප්‍රනාන්දු සහ මොරටුමුල්ලේ සිසිර ශ්‍රයන්ත ප්‍රනාන්දු. සාරාසංඛ්‍යේය කල්ප ලක්ෂයක් පෙරුම් පෙරූ අප මහා බෝසතාණන් වහන්සේගේ ඉපදීම, බුදු වීම, පිරිනිවන සිදු වුණු මෙවන් අසිරිමත් වූ වෙසක් පුන් පොහෝ දිනක කුවේට් රාජ්‍යයේ ශ්‍රී ලංකා සංස්කෘතික සංගමය සහ කුවේට් ශ්‍රී ලංකා තානාපති කාර්යාලයේ පූර්ණ සහයෝගයෙන් ඉදිරිපත් කරනු ලබන.